මං එලි කියලා අදත් ගේමින් ආකාශ YouTube channel එකට පළවෙනි වීඩියෝ එක Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. හිතන්නේ. මං ලයික් 1K ගහපු ගමන් උඹලට කිව්වේ එකක් Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. Comment නම් දාපන්, බැනලා හරි දාපන්, අවුලක් නෑ. මේ අද බං අපි පාන්න යන්නේ සුපිරි ඇකවුන්ට් කියන්නේ නිකන් අద్භූත ඇකවුන්ට්. හරිද? උඹලා මේවා සර්ච් කරගන්න එපා, උඹලා ඒ ඇකවුන්ට් බෑන්ඩ්. ඒ අය මම කමක් නෑ. ඉතින් මම පළවෙනි අයිඩි එක උඹලට පෙන්නන්න. හරිද? 1 0 1 2 3 4 5 බිංදු පහක් ගහපන්. 1 2 3 4. හරිද? ඊට පස්සේ 18 ගහපන්. හරිද මචං? මූ මචං දවස් දෙකකින් ඔන්ලයින් ඇවිල්ලත් නෑ. හරිද? ඒක ලයික් නම් 28690. හරිද? මේ මූ එක මැච් එකක්වත් සෙල්ලම් කරලා නෑ. ලෙවල් 3ට ගිහින් මේ මේකේ බැච් 100ක් ගහලා. ඒක මචං මේ බලපන්. මූ එක මැච් එකක් ගහලවත් නෑ. හරිද? එකක්වත් ගහන්නේ. ලෙවල් 3ට ගියේ කොහොමද බං මූ? මොන්ට ඕන ප්‍රශ්නයක්. අපි යම් මචං එහෙනම් මේ දෙවෙනි අයිඩි එක බලන්න. හරිද? ගහලා බලපල්ලා උඹලත් 46යි. ඊ 45යි 45යි 98යි 98යි 307. හරිද? මං 1K ගහපුවම උඹලට ගිව් අවේ එකකුත් දෙන්න. මේ ඔක්කොම ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා දාපන්. හරිද? මූ මචං ලෙවල් C. හරිද? මූ අම්මා වී බැච් කාරයෙක් ඉතින්. ලෙවල් C ඒ මූ මං හිතන්නේ ඕල් එලයිට් පාස් නෑ, ඕල් බූයා මේ පාස් නම් දාලා තියෙනවා. සකුරා දාලා සකුරා මේ එලයිට් පාස් ටිකක් දාලා නෑ, සීසන් එකේ එකක් නෙමෙයි. ගන් කලෙක්ෂන් පැත්ත නම්, ගන් කලෙක්ෂන් පැත්ත නම් සුපිරි. ඉතින් මං හිතන්නේ ඕල් ලෙවල් මැක්සිමම් කියලා. බලපන්කෝ වී බැච් නේ ඉතින් මොනවද ආයේ ෆ්‍රී නේ. සුපිරි ඇකවුන්ට් එකක් ඉතින් ඌට නම් තියෙන්නේ ලෙවල් 100. අපි එහෙනම් බලන්න දැන් මචං දෙවනි ID එක. හරිද? ඒක 25යි 19යි 79යි 79යි 17යි 91 17යි ඒක ඔන්න ආයෙත් කියනවා 25යි 19 79 17යි 91. හරිද මචං? පෙන්නෙත් නෑ බං 2GB එකකින් නම් මේක ගන්න හිර වෙනවා. බලපන් මොකද ලයික් තියෙන 17242ක්. හරිද බං? මූ ලෙවල් 3 ගිහින් බලපන් මූ ඒ කියන්නේ මූ එක බැජ් එකක විතර ඉඳලා තියෙන්නේ ඊට පස්සේ ගේම් එක ඩිලීට් කරලා. හරිද? මූගේ බලහන් බැජ් ලක්ෂයක් ගහලා මූ. ඉතින් මූ හිතපන් මේ කියන්නේ ලෙවල් 3 ඇකවුන්ට් එකට කොච්චර ටොප් කරන්නද මූ? බැජ් ලක්ෂයක් ගහලා තියෙනවා කියන්නේ. මේ බලපන්. පිස්සුවක් තමයි ඉතින් ඒකත්. අපි යන් එහෙනම් මචං අපේ ඊළඟ ඇකවුන්ට් එක බලන්න. 24යි 62යි. උඹලා වැරදි ඒවා හිතන්න එපා. 86යි 50යි 90 එන්න බං 50යි 95 95. මූ ලෙවල් 14. හරිද? මූ නම් මචං මුගේ බලහන් ලයික් තියෙන හැටි ලෙවල් 14. යකෝ කොහොමද මුට මෙච්චර ලයික් යන්නේ? මූ ගේම් එක ඩිලීට් කරලා එලයිට් පාස් උත් දාලා ටොප් අප් උත් කරලා මූ. එන මූට බලහන්කො බං ගිහින් ලයික් හැටි. මුගේ දෙකේ හිටියම් මං හිතන්නේ මැක්ස් නෑ. මැක්ස් කරලා නෑ නේ. බලපන්කො බං මුන් ටොප් අප් කරලා දැන් තියෙනවා ලයික් බලහන් ලෙවල් 14. අප්පගේ පොරක් වුණා. අපි බලමු මෙන්න මේ ඇකවුන්ට් එක මෙහෙම බලපන්ලකෝ. උඹලා ගහපන් 10 ඒවා හතරක් ගහපන්ලකෝ. මූ බලපන් ඈ. දවස් දෙකකින් ඔන්ලයින් වෙන්නේ නෑ. මූ සකුර එකේ ඉඳලා තියෙන ලයික් තියෙනවා 1,91,000. හරිද? මූ මචං ලෙවල් 36 ගියේ කොහමද? මූ බලන්න මේ බැජ් ගහලා නෑ, සකුර එකේ පහක් ගහලා තියෙනවා. ලෙවල් 36 ගිහින් මේ බලන්න එක මැච් එකක් ගහලවත් නෑ. මේක තමයි ඉතින් තියෙන ප්‍රශ්නේ. හරි එහෙනම් ඔය ටික තමයි ඉතින් ID ටික. අදට අපි වීඩියෝ එකෙන් සමුගන්නවා. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. එහෙනම් දැන්ම subscribe කරලා like පාරක් දාලා කමෙන්ට් පාරක් දාන්න. එහෙනම් Don't believe Shiro. අපි ගියා. Bye. When it comes to the Garcias,